සුබ දවසක් සියලු දෙනාටම. මම ඉෂාන්, වෘත්තීය වෛද්‍යවරයෙක් විදිහට වැඩ කරනවා. දැනට අවුරුදු දෙකහමාරක් විතර. ඇත්තටම කොහොමද ප්‍රයෝජනවත් විදිහට ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ කියලා බලමින් ඉන්නකොට තමයි ස්ටොක් මාකට් එක ගැන දැනගත්තේ. පස්සේ ස්ටොක් මාකට් එක ගැන ස්ටඩි කරන්න විදිහක් හොය හොය ඉන්නකොට තමයි අපේ අයියා කෙනෙක් කරලා තිබ්බා සෙනිමා එකේ ස්ටොක් මාකට් කෝස් එක. එයා තමයි මට රෙකමන්ඩ් කරේ කෝස් එක ගොඩක් හොඳයි කියලා. පස්සේ මම ජොයින් වුණා කෝස් එකට. දැනට මාස දෙකක් විතර වෙනවා කෝස් එක සම්පූර්ණයෙන් ඉවර කරා. ඇත්තටම මේ ගොඩක් හොඳ කෝස් එකක්. ස්ටොක් මාකට් එකේ බේසික් ඉඳන් ඇඩ්වාන්ස් ලෙවල් එක වෙනකම්ම ඩිස්කස් කරනවා හැමදේම. ඇත්තටම පස්සේ වුණත් කොතන හරි නොතේරෙන තැන ඩවුට් එකක් තිබුණොත් ආය ආය නෝට්ස් ටික රිෆර් කරොත් අනිවාර්යෙන් සොලියුෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ කෝස් එකේ හැම දෙයක්ම ඉන් ඇන්ඩ් අවුට් ඩිස්කස් කරලා තියෙනවා. කෝස් එකට පස්සේ වුණත් ග්‍රුප් එකේ ඕන දෙයක් අහලා ඉක්මනට අපිට විසඳ ගන්න පුළුවන්, කොයි තැනකවත් හිර වෙන්නේ නෑ. ඉතින් ගොඩක් හොඳ කෝස් එකක් විදිහට ඕන කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් මට. ඇත්තටම කියන්න තියෙන්නේ සිනමා එකේ මනෝජ් අයියට ඇඩ්මින් එකට ඔක්කොටම ගොඩක් thank you.